කාස්ට් එකේ එනවනේ මුදුගාමි. කලුසා කන්න දෙක තුනක් වැඩ කරනවා. මෙහෙ තමයි එක කන්නක් වැඩ කරලා නතර කරගන්න. වතුර නැහැ. හරියට වතුර ටිකක් තිබුණා නම් අයියා එළවලු කෑල්ලක් හරි කරගෙන ඉන්න තිබ්බා. මෙහෙ හරියට ගඟක්වත් නැහැ. වහිනකොට වහිනවා ගෙවල් දොරවල් යට වෙන්නේ. පායනකොට ලිඳක වතුර බිඳුවක්වත් නැහැ අපේ ගොවිතැන් වලට ගහගන්න. කල්පයක් නෑ මල්ලි. ආස් දෙයියෝ විතරයි. වැව් හතක් තිබුණත් කන්න වග කරගන්න වතුරක් හරියට නැහැ. මේ අලමාරියේ වතුර ලබා දුන්නොත් ඒ ගැන ලොකු බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන්. අතවසෙම මේ වයබැල මේ විදිහට යනකොට අපි ගමේ මිනිස්සු ඉතාමත්ම සතුටින් එදා අද දක්වාම ඉතාමත්ම සතුටින් හිටියේ. නමුත් ඒම තමයි මොකද දන්නවද අපේ ගමේ වැව් හතක් තියෙනවා. මේ වැව් හතම පිරෙනකොට මේ ඉන්න ගොවියෝ 6000 ගාණක් ඉන්න ගොවියෝ ඒ ගොවියන්ගේ උඩ මඩ දෙකම ඉඳන් මේ ජලපාරවල් මේ අපේ වැව් වලට පිරෙනවා. අතවසෙම ගොවියෝ සතුට වෙනවනේ නේද? අන්න ඒ වගේ සතුටක් We undertook the construction of 17 kilometer of irrigation canal project in the central part of this country. Through this project, we can be able to bring the water from Vamadilla Reservoir to Mahakitula Reservoir, ensuring farmland can be irrigated in droughts and drained in floods. My Chinese mentor mentioned that China's south-north water diversion project also address similar issues via uneven water distribution. අපි නම් අයියා සරුසාරයි අයියා බලන්නකො අපේ ගම් වල වතුර එලේ වතුර පෙරලා ලස්සනේ බලන්නකො. ඔයාලා ගම් පැත්තට මොනවද වෙලා තියෙන්නේ? මල්ලි තාම දාගෙන යනවා. වතුර ගන්න ඉතින් අස්තියෙන් එක කන්නක් වැඩ කර ගන්නවා. පිට නම් කන්න තුනම වැඩ කරනවා අයියා. සමහරට This canal flows more than 10 villages at Galevela area and feed in more than 7 small tanks in that area. So we aim to irrigate 320 hectares of farming land around this Galevela area. Two sections of this irrigation project flows through the Kahallapallakale sanctuary. In order to reduce the disturbance to wildlife, this project facilitates two safe animal escape points within the sanctuary area. මල්ලි ආර්ථික කුඹුර හොඳට පැහැලා තිබුණා නේද බං? මේ අල ව්‍යාපෘතිය ඉක්මනින් ඉවර කරලා අපිටත් වතුර දුන්නොත් කන්න දෙයක් නෙමෙයි කන්න තුනක් වුණත් වැඩ කරගන්න පුළුවන් බං. ඊට අමතරව එළවලු ටිකක් හරි වගා කරලා දියුණු වෙන්න පුළුවන්. අපේ පුතාට තව බයික් එකක් අරන් දෙන්න කියලා ඉන්නේ අයියා. මේ හාලගේම එළවලුත් හරිම හොඳයි. හොඳ අස්වැන්නක් ලැබුණාම ලෝකයේ අනිත් රටවල් වලට යවන්න පුළුවන්.